හායි ෆ්‍රෙන්ඩ්ස්, මේ තියෙන්නේ ගල්සියඹලා කරලක්. ඇත්ත වශයෙන්ම මේක ගැන කතා කරනවා නම් මෙතන උඩ ගල් සියඹලා ගෙඩි හතරක්ද යට ගල් සියඹලා ගෙඩියක්ද දැක බලා ගන්නට පුළුවන්. ඇත්ත වශයෙන්ම හිතවතුනි මේක ගැන කතා කරනවා නම් මේක ගල් සියඹලා නෙවෙයි. මේක කැලේ හැදෙන මල් වර්ගයක්. මේක නම නම් හරියටම දන්නේ නෑ. බැලු බැල්මට ඇත්ත වශයෙන්ම මේක ගල් සියඹලා වගේ තමයි මට පෙනියන්නේ. ඇත්ත වශයෙන්ම මම මේක ගැන කතා කරනවා නම් මම මේකට ගොඩාක් රැවටුණා. මම මේකට බොහෝම බය වුණා. තව පොඩ්ඩකින් ගල් සියඹලා කන්න තිබ්බ ආසාවට මේක කාලා මම අඩි 6ක් පොළවේ තියෙන වලකට වුණත් යන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක ගල් සියඹලා නෙවෙයි, මේක කැලෑ වර්ගයක්. මේකට රැවටෙන්න එපා. මේක හොඳින් නිරීක්ෂණය කරන්න, හොඳින් බලන්න. මේක කන්න එපා. කෑවොත් ඔබ අභයප්‍රාප්ත වෙයි. ඔබට නිවන් සුව ලැබෙයි. ඔබ මැරිලා යයි. එහෙම වුණොත් ඔබට කොහෙන්ද මිනිහෙක්, ඔබට කොහෙන්ද ගෑණියෙක්, ඔබට කොහෙන්ද දරුවෝ, ආච්චි සීයෙන් නැති වෙනවා, අම්මේ තාත්තෙන් නැති වෙනවා. මේක කෑවොත් ඔයගොල්ලෝ මැරී යනවා. ඒ නිසා මේක කන්න එපා පුතේ ඈ. කියලා ගහපන් ඈ.